සිරදඬුවම් නියමවීමෙන් අනතුරුව ඥානසාර හිමියන් විසින් ඊට එරෙහිව අභ්‍යාචනාධිකරණයේ වෙත ඇපෑලක් ඉදිරිපත් කළා. එම ඇපෑල විභාග කොට අවසන් තීන්දුව ප්‍රකාශයට පත් කරන තුරු තමන් වහන්සේව ඇප මත මුදාහන් ලෙසilla ඥානසාර හිමියන් කළ ඇපඉල්ලීමක් කොළඹ මහාධිකරණ විනිසුරු ආදිත්‍ය පටබැඳිගේ මහතා විසින් පසුගියදා ප්‍රතික්ෂේප කර තිබුණා. එම මහාධිකරණ නියෝගයට අනුව ඥානසාර හිමියන් විසින් ඉදිරිපත් කළ ප්‍රතිශෝධන පෙත්සමක් විභාග කළ අභ්‍යාචනාධිකරණය උන්වහන්සේ රුපියල් 50,000ක මුදල් ඇප සහ රුපියල් ලක්ෂ 5 බැගින් වූ ශරීර ඇප දෙකක් මත මුදාහන් ලෙස පසුගියදා නියෝග කළා. එම අභ්‍යාචනාධිකරණ නියෝගය පරිදි උන්වහන්සේව අද දිනේදී කොළඹ මහාධිකරණයේ විනිසුරුවරයා විසින් ඇප මත මුදා හැරීමටද කටයුතු කළා. 2016 වසරේ කූරගල විහාරස්ථානය පිළිබඳව කොළඹ පැවති මාධ්‍ය හමුවකදී පළ කරන ලද අදහස් වලින් ඉස්ලාම් ආගමට අපහාසයක් සිදුකොට ආගමික සංහිඳියාවට බාධා කළ යැයි එල්ල කරන ලද චෝදනා දෙකකට වරදකරු කරමිනුයි ඥානසාර හිමියන්ට කොළඹ මහාධිකරණය පසුගිය මාර්තු 30 වනදා බරපතල වැඩ සහිත සිරදඬුවම් නියම කළේ. අපි විසින් හෙළිදරව් කරපු සියලුම අන්තවාදී මුස්ලිම් බලවේගයකට ගිහිල්ලා කොහෙද හැංගුනේ? ජනතා විමුක්ති පෙරමුණ සහ එදා ජාතික ජන බලවේගයේ හැටට ඒකයන්ස තමයි ගිහිල්ලා හැංගුනේ. මම දැක්ක ඊයේ අනුර කුමාර මහත්තයා ජපාන ඉදලා කියනවා මම ආවොත් බලයට අගමුල හොයන්නම් කියලා. එයා තමයි අගමුල දන්නේ. මොකද එයාලඟ තමයි පුපුරන කල්ලි ඔක්කොම ටික හිටියේ. මේගොල්ලන් දැන් මේ සුදු ඇඳගෙන හරි ලස්සනට ඇවිල්ලා බොරු පච කෙලින්න පුළුවන්. මුන් ඔක්කොම එකතු වෙලා අපිව ජාතිවාදීන් කළා. අනෙක් පැත්තෙන් ගත්තොත් මම දැක්ක කාදිනල් තුමා ඇතුළු පාදක පූජලි උන්නාන්සලා මේ අධිකරණවලට යුක්තිය ඉල්ලනවා. මේ සිද්ධිය දැනගත්තුවාම මම කාදිනල්තුමා හම්බෙලා මම කිව්වා ප්‍රහාරයක් එනවා. ඒකට සියලු කරුණ අපි එළිදරව් කරලා තියෙන 2014 දී සහරාන් කියලා මිනිහෙක් ඉන්නවා. ඉන්නේ කාතන් කුඩි කඩු කිනිසි අරගෙන සැරිසරනවා. මිනිස්සුන්ට එළියට බහින දෙන්නේ නැහැ. වහාම මේ ගැන සැලකිල්ලෙන් ඉන්න කතෝලිකයන්ට ප්‍රහාරයක් එනවා. එළිතොම මොකද අපිට කිව්වේ? හාමුදුරනේ අපි මේ කතාව දන්නවා. මේක නවත්ත ගන්න අපි ඌරු කොටු හදනවායි කිව්වා. ඒක තමයි එතුමගේ උත්තරේ වුණේ. දැන් ඇවිල්ලා මොනවද කතා කරන්නේ?